සුබ දසක් ඒවා ඔයගොල්ලෝ හැමෝටම. අද මම ඔයගොල්ලන්ට වෙනන්න දන්නේ ගෝව තෙල් දාගන්න විදිය. ගොඩක් කට්ටිය ඉතින් ගෝව තෙල් දාගන්න දන්නවා. ඉතින් අද බලමු මගේ ක්‍රමයට කොහොමද මේ ගෝව එක තෙල් දාගන්න කියලා. අපි මුලින් බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ ගෝව එක තෙල් දාගන්න ලෑස්ති කරන් තියෙනවා. හීනීට ලියාගත්තු ගෝව ග්‍රෑම් 500ක්. ඊට අමතරව මම ලෑස්ති කරන් තියෙනවා පොඩි ලුණු ගෙඩියක් හීනීට කපාගෙන තියෙනවා කෑලි වලට. සුදු ලුණු බික් දෙකක් තලාගෙන තියෙනවා. මිරිස් කරල් දෙකක් හීනට කපාගෙන තියෙන කෑලි වලට. අරපිංච කොළ ටික, රම්පේ කෑල්ල. සූදුරට තියෙන භාගයක් තේන්දක් වගේ කුරුදු පොතු ඒත් එකම එනසා. ඊට අමතරව මම ලෑස්ති කරන් තියෙනවා අබයට තේහෙන්දක් වගේ ප්‍රමාණයක්. කෑලි මිරිස් මේසෙන්දක් දෙකක් විතර. ඕගොල්ලන්ට මේක අඩු වැඩි කරගන්න පුළුවන්. කහකුඩු තේහෙන්දි භාගයක් තේහෙන්දක් වගේ. ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට. උඹලකට මේසෙන් දෙකක් විතර. උඹලකට ටිකක් දාගත්තාම හොඳ රහක් වෙනවා මේකට. ඊට අමතරව තෙල් මේසෙන් දෙකක් තුනක් විතර. හරි මේ දේවල් ටික තමයි ඕනේ අපේ මේ ගෝව එක තෙල් දාගන්න. අපි ඊනම් බලමු දැන් කොහොමද මේ ගෝව එක තෙල් දාගන්න කියලා. මුලින්ම මම මේ ගෝව එක තෙල් දාගන්න ඉස්සෙල්ලා මේ ගෝව එකට කෑලි මිරිස්සුයි කහ කුඩු පොඩ අත ගා ගන්න ඕනේ. මුලින්ම මම ගෝව එකට දා ගන්නවා කෑලි මිරිස්. ඊට තමයි කහ කුඩු හේදි කාලක් භාගයක් වගේ දාගන්න. දැන් මේක පොඩ්ඩක් හොඳට කලවම් කරගන්නවා. මේ විදිහට හොඳට කලවම් කරගත්තට පස්සේ දැන් අපි බලමු කොහොමද මේ ගෝව එක තෙල් දාගන්න කියලා. මේ විදිහට පෑන් එක ලිපේ තියාගෙන පෑන් එක රත් වුණාට පස්සේ මම ඒක දාගන්නවා තෙල් මේසෙන් දෙකක් විතර. දාගෙන මේ තෙල් ටික හොඳට රත් කරගන්න ඕනේ. දැන් තෙල් ටික හොඳට රත් වෙලා තියෙන්නේ. දැන් මේකට අපි දාගන්න ඕනේ අබෑට සූදුරු කුරුඳු පොතු එනසා රම්පේ සහ කරපිංච දාගෙන පොඩි වෙලාවක් පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ. එතකොට මේ තෙල් එකට මේ හොඳ රස සුවඳ සේරම උරා ගන්නවා මේකට. මේ විදිහට ෆ්‍රයි කරගත්තට පස්සේ ඊළඟට මම දාගන්නවා සුදු ලුණු, රට ලුණු සහ අමු මිරිස්. දැන් මේ ලුණු ටිකත් තව විනාඩි දෙකක් තුනක් විතර පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕනේ. හරි දැන් මේ ලුණු ටික හොඳට ටෙම්පරාදු වෙලා තියෙන්නේ. දැන් මම මේකට දාගන්නවා මම අර කහයි මිරිස් අත ගාගත්තු ගෝව ටික. දැන් මේකට දාගන්න ඕනේ උඹලකට සහ ලුණු කුඩු. මෙන්න මේ විදිහට දාගෙන දැන් මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට කලවම් කරගත්තට පස්සේ දැන් මේක පියනකින් වහගෙන මේක විනාඩි 6ක් විතර. දැන් මේ ගෝව එකේ හොඳට වතුර තියෙනවා. මේක මේ විනාඩි 6ක් විතර මේ ගෝව එකේ වතුර වලින්ම මේක තැම්බෙන්න ඕනේ. එතකොට තමයි මේ ගෝව එක වතුර ටික අයින් වෙලා මේ ගෝව එක හොඳට කුක් වෙන්නේ. විනාඩි 6ක් විතර මෙහෙම කුක් කරගත්තට පස්සේ දැන් ගෝව එකේ වතුර ටික සේරම හිඳිලා දැන් හොඳට කුක් වෙලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා මේ ගෝව කෑලියෙම හොඳට කුක් වෙලා තියෙන්නේ කියලා. දැන් පොඩ්ඩක් රහ වැඩි කරගන්න දැන් කරන්නේ මම මේ විදිහට ගෝව ටික පොඩ්ඩක් පැත්තට කරගෙන තවත් තෙල් මේසෙන්දක් විතර දාගන්නවා. එතකොට මේ ගෝව එක තව ටිකක් හොඳට තෙලෙන් බෙදලා එනකොට මේ ගෝව එකට හොඳ රහක් එනවා. හරි දැන් තෙල් එක හොඳ රත් වෙලා තියෙන්නේ. දැන් මේ ගෝව ටික මේ තෙලුත් එක්ක හොඳට කලවම් කරගන්න ඕනේ. කලවම් කර තප්පර 30ක් විනාඩියක් විතර පියන අරගෙන පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕනේ. විනාඩියක් විතර මේ විදිහට හොඳට ටෙම්පරාදු කරගත්තට පස්සේ දැන් අපේ ගෝව එක ලෑස්ති. අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නවන්නේ කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවා මේකට හොඳ පාටක්. ඒකම හොඳ රසක් තියෙනවා. මොකද මම මේකට උඹලකට දාගෙන තියෙන්නේ. ඒකින්ද ඕනම කෑමකට උඹලකට දැම්මහම ඒ උඹලකට වල තියෙන රස හොඳට එනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි හිතම රසවත් විදිහට
උඹලකට රසට ගෝවා එකත් තෙල් දාගන්නේ. ඉතින් ඕගොල්ලොත් උත්සාහ කරලා බලන්න, හදලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.